Hi ළමයි, welcome to my YouTube channel. ඉතින් හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම මීට කලින් වීඩියෝ එකකුත් දැම්මා. මම ඉතින් ඔය ආනම්මනම් වීඩියෝස් අරගෙන එනවා කියලා. මේ තමයි මගේ පළවෙනි වීඩියෝ එක. මම අද හදන්නේ French tacos. කවුද කැමති French tacos හදන්න? එන්න යමු. ගිහින් මාත් එක්ක French tacos හදමු. මුලින්ම මම කරන්නේ රොටියක් අරගෙන ඒකට මෙහෙනම් කියන්නේ තොරතිලයක් කියලා. ඉතින් මම ඒක අරගෙන මුලින් මේක රත් කරගන්නවා. ඔක රත් කරගන්න එක නැහැ. ඔන්න ඔක තමයි රොටිය. ඒ රොටිය ඔකට දාලා සමහරක් කියලා ඔය පුබුලු වගේ આવොත් එහෙම ඒක පොඩ්ඩක් තලලා පොඩ්ඩක් මේව කරගන්න. ඔය තියෙන්නේ බදපු කුකුල් මස්. ඔකට සාමාන්‍යයෙන් ළමයි දාන්නේ මුලින්ම බැදපු අල මම පාවිච්චි කරන්නේ නැහැ. උතන්ට බැදපු අල. ඔය තියෙන්නේ පොල්පෙට්ටේදී මාංශු කියලා. ඔක මාංශ වලින් හදන ඔය ජාතියක්. ඔය නාගට්ස් හැමෝම දන්නේ නාගට්ස්. ඒ වගේම ඔකට සාමාන්‍ය මං කිව්ව විදිහට ඔකට මේ ළමයි මේ අල බැදපුවා දානවා. අල බැදපුවා දාලා තමයි ඔක මේ මුලින්ම හදන්නේ. ඔය දැන් මැක් ඇන් චීස්. මැක් ඇන් චීස් වල තියෙන්නේ මැකරෝනි චේදර් ඇතුලේ ඔයාලට කැමති දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔය තියෙන්නේ සල්සා හොට් එකක්. ඕක ටිකක් මේ හරිම සැරයි. ඒ වගේම හරිම ස්වීට්. ඔය තියෙන්නේ අපි කවුරුත් දන්න මයොනේස් එකක් දාලා චුටක් එහෙට මෙහෙට කරගන්නවා හැම එකකම ගෑවෙන්න. එතකොට මේ අපි කනකොට ඒ ෆ්ලේවර් එක හැම එකකම තියෙනවා. ඊට පස්සේ ඔය තියෙන්නේ බදපු ලුණු. ඉතින් ඔය බැදපු ලුණු වලින් මම දානවා. ඔය මම ඔය බැදපු ලුණු හැම රසයි අල දාන්න නැතුව හදන්නේ චුට්ටක්වත් නැහැ. කස්ටමර් ඩීප් ෆ්‍රයි කරලා අරගෙන තියෙන්නේ. ඒකිනුත් ටිකක් දානවා ටිකක් නෙවෙයි. ඉතින් මම ගොඩක් දානවා. දැන් ඒකත් එහෙම කරගෙන ඔය තියෙන්නේ චීස් පෙති. එහෙම නැත්නම් චෙදර්. ඒකකිනුත් ස්ලයිඩ් 3ක් දානවා. මොකද ඕක ලොකු රොටියක් හින්දා. මම ඔය භාජනය හිට මෙහෙට කරලා පෙන්නන්නේ ඔයගොල්ලන්ට හරියට නවන විදිය. ඕක නවන ක්‍රම ගොඩක් තියෙනවා ළමයි. ගොඩක් වට දෙකයි තියෙන්නේ. ඔය එක ක්‍රමයක්, ලේසි ක්‍රමයක්. ඔය හරි පිළිවෙලට නවනවා නම් ඕක නෙමෙයි නවන ක්‍රමේ. ඕක තමයි රොටිය. දැන් මේක පියස්ටර් එකට දාලා අපි ගන්න යන්නේ. ඔය පියස්ටර් එක ඔටෝමැටික් පියස්ටර් එකක්. තප්පර ගාන ගියාට පස්සේ ඩෝන් ගාලා ඇරෙන ඕගොල්ලෝ බලන්න. එතකන් පෙන්නනම් මේකේ තියෙන දේවල්. මේ තියෙන්නේ සීතල පැත්තේ තියෙන දේවල්. ඔක එක සලාද වර්ග, ඔය එක එක සෝස් වර්ග. මේ තියෙන්නේ රස්න පැත්තේ තියෙන දේවල්. මම එක වෙනම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගේන්නම් මොනවද මේකේ තියෙන්නේ කියලා. හරි දැන් ඔන්න ඕක බෝම්බ ගහුවා වගේ ඇරෙනවා. ඔය තමයි French tacos. අපිට ගෙදරදීම හදාගන්න පුළුවන් කැමති විදිහකට දාලා ළමයි තියෙන්නේ. ඔක සර්ව් කරන විදියකුත් තියෙනවා. ওই විදිහට ඔතන්නත් පුළුවන්. නැත්නම් වෙන විදිහකට ඔතා ගන්නත් පුළුවන්. ඔය තමයි හරිම විදියට ඔතන විදිය. ලේසි විදියට ඔතන විදියකුත් තියෙනවා. ඕක තමයි ඉතින් French tacos. ඉතින් ළමයි අර අනිත් වීඩියෝ මේ YouTube channels වගේ ඔය ලොකු දේවල් නැහැ. පොඩි දේවල් වලින් ඔය හදපු එකක්. සමහරකට වීඩියෝ එක quality නැතුව ඇති. පටන් ගත්ත අලුතනේ වැඩි හිතන්න එපා. ඉතින් ওই විදිහට තමයි French tacos හදාගන්නේ. ඕක මෙක්සිකන් කෑමක්. ඉතින් ඉස්සරහට කියලා දෙන්නම් මම ඔයාලට බුරීතෝ කොහොමද හදන්නේ, පොඩි tacos කොහොමද හදන්නේ කියලා. ඒවා හරිම ලේසි. ගෙදර තියෙන ද්‍රව්‍ය වලින්ම හදාගන්න පුළුවන්. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනේ subscribe කරන්න. ඒ වගේම bell icon එකත් ඩෝන් ගාලා මේ click කරන්න. කාටවත් බලන්න වටිනවා කියලා හිතෙනවා නම් ඔය කැම හදන්න ආස කට්ටිය ඉන්නවා නම් ඔක share කරන්න. එච්චර මහ ලොකු දෙයක් නෙමෙයි, ලොකු වීඩියෝ එකක් නෙමෙයි. ඒකට මම හිතනවා මේකෙන් ගන්න පුළුවන් දෙයක් තියෙයි කියලා. එහෙනම් ඉතින් ගිහින් එන්නම්. තවත් දවසකින් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහින් එන්නම්. Bye bye.